හෙලෝ. අද අපි යනවා නෙට් එක ගහන්න කොටුවේ. බලමු මොකක්ද වෙන්නේ කියලා. ඉතින් අඩු ටික ට්‍රයි පොඩ්ඩක් අරන් ආවා. බලමු නෙට් එක ගහන්න. ඉතින් අපි කොටුව මේ ටික මෙහෙම දාමු. ඒ නෙට් එක මේක දාන්න යන්නේ වටේට. ඒකට දැන් දාන්නත් පරක්කු වැඩි. ට්‍රයි කරලා බලමු. කොටුව හැදිච්ච ඒවා පෙන්නන්නද? හැදිච්ච ඒවා පෙන්නන්න. කොහොමින්ද? අපි ඒකටම කොහෙන්ද පටන් ගන්නෙ? අපි ඒකටම ලංකා පිපිඤ්ඤගෙන් පටන් ගමු. නෑ තියෙනවා පිපිඤ්ඤා. තාම පොඩි. යටක් තියෙනවා හැදිලා. එන තියෙනවා. ඊට පස්සේ බලමු. මොනවද බලන්න? කංකුං බලමු. එන්න තියෙනවා කංකුං. එන්න තියෙනවා එදා දාපු වීඩියෝ එකේ මේක ඕලෙන් තමයි ඒක හදන්න හදන්නේ. බෝංචි තියෙනවා හැදිලා අය බණ්ඩක්කා තාම කරල්ල නෑ. උතර තමයි තියෙන්නේ. ඉතින් ගියාම මං දන්නවද පෙන්වන්න හදන්නේ? ලොකුම ලොකු වට්ටක් ගෙඩියක් පෙන්වන්න හදන්නේ. මම ඉන්න පෙන්වන්න. එන්න තියෙනවා වට්ටක්ක ලොකුම ලොකු ගෙඩියක් හැදලා තියෙන්නේ. ඉතින් ගියාම තියෙනවා තක්කාලි. තක්කාලි තියෙනවා සැරටම තියෙනවා තක්කාලි හැදිලා. දිගටම තියෙනවා තක්කාලි. ඊට පස්සේ මම පෙන්වන්න හදන්නේ මොනවද කියලා දන්නවද? කරවිලත් හැදීගෙන ඉන්නේ. කරවිල තියෙන බටු පෙන්වන්න. නෑ තියෙනවා බටු. මේක නම් මේ කොරියාවේ බටු එකක් මේක. මෙහෙන් ගියාම පෙන්වන්නම්. ටිකක් අල්ලලා දුන්නා කම්පැනි සෙට් එකට. ඉදිච්චම තක්කාලි ගෙඩියක් තියෙනවා. ඉදිලා ඒක තව තියෙනවා බලමු. ඊට පස්සේ මලු මිරිසුත් තිබුණා. තාම පොඩි. ලංකාවේ වම්බටු තියෙනවා. ඕ ටික තමයි තියෙන්නේ. නෙට් එක ගහන හැටි බලමු. එහෙනම් බලන් ඉන්න. ඉස්සෙල්ලා පෙන්නමු නෙට් එක. එදා දිග අරපු නෙවෙයි සුරයි ගහලා තියෙන්නේ. මං ගහලා තියෙන්නේ වෙනේ අනිත් එක. කමක් නෑ. කමක් නෑ. අල්ලනවා නේද අයියා? අල්ලනවා. පුළුවන් වෙනවා කියන්න බෑ. ඒ ටික දකින්නකොට. ඊ සුද්ද නෑ. පිළිල්ලත් එක්කම ගත්තා. ඔව්. නෑනේ කරන්නේ. අපි නෙට් එක ගැහුවා නම් පෙන්නන්නම්. පිළිවෙලක් කියලා එකක් නෑ. මොකද දැන් අන්තිම හරි මේ ගැහුවේ නැත්තම් අන්තිම තමයි හරි තමයි ගහන්නත් උනේ. වැඩ ටිකක් හින්දා අන්තිම මොහොතේ තමයි ගැහුවේ. මම ඉන්න පෙන්නන්න.. වල් පෙන්නලා තියෙනවා. එහෙම තමයි ගැහුවේ. එහෙනම් ජොබ් ඩන් අපි ගියා එහෙනම්..